මේ අපේ සාලිය මහත්මයාගේ ක්‍රියාදාමයන් පිළිබඳව සිල්රතන මහත්මයාත් අපේ සතිච්ඡන්ද මහත්මයාත් කියපු නිසා ඉතිරි වැඩ ටික විතරක් මම කතා කරන්නම්. දැන් සිල්රතන මහත්මයා සමාජ විෂමතාවයන් ගැන කතා කරා. පොදු සමාජයේ විෂමතාවයන් පැන නගින්නේ ඇයි? තමන්ගේ රාජකාරිය ඉටු කිරීමට අසමත් සමාජ සංස්ථාවල භූමිකා නිවැරදිව ඉටු කිරීමට අසමත් වුණු නිසා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රේෂ්ඨ සම්භාව්‍ය ධර්මය අයිතු ලෙස පාවිච්චි කරන භික්ෂු සමාජයක් තුල ඒ තමන්ගේ රාජකාරිය මනාව ඉටු නොවු පරිසරයක් තුල විවිධ ප්‍රකාශන සමාජය තුල මෙහෙම උතේ මතුවෙමින් තියෙනවා. ඒ මතුවෙමින් තියෙන ඒ ප්‍රකාශන වලට ප්‍රතිවිරුද්ධව සමාජයේ යහපත් පැවැත්ම සඳහා ලේකකෙක් වශයෙන් කරන කාර්යභාරය සාලිය සමරවික්‍රමගේ භූමිකාව අපි පාසල් පද්ධතියට අරගෙන යෑම සඳහා තමයි ජනවාරි 27 වෙනිදා ගරු අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත මහතාගේ ප්‍රධානත්වයෙන් මේ පුස්තකාල භූමියේදී ආරම්භ වෙන්නේ. මේ සාලිය සමරවික්‍රම මහතාගේ කාර්යභාරය ව්‍යාපෘති වාර්තාවක් මගින් ගුරු දෙගුරුන් හා ශිෂ්‍ය ප්‍රජාවට කාන්දු කිරීම සඳහා දිවයින පුරා වැඩසටහනක් ආරම්භ වීමේ ප්‍රථම පියවර තමයි මේ ඔබට ප්‍රදර්ශනය වෙන්නේ. ඒ භූමිකාව කොහොමද කියනවා නම් පැහැදිලිවම අපි පාසල් පද්ධතියෙන් ළමෙක් 10වෙනි ශ්‍රේණිය 11වෙනි ශ්‍රේණිය 12වෙනි ශ්‍රේණියේදී එළියට එනකොට රාජ්‍යාංශයේ රැකියා හොයාගෙන තමයි උත්සාහ ගන්නෙ. ඒ නිසා පාසල් පද්ධතිය තුලින්ම හැකියාව කුසලතාවය හඳුනා ගන්න ගුරු පරපුරක අවශ්‍යතාවය මතු කිරීම සඳහා පාසල් පද්ධතියේ සම්මන්ත්‍රණ මාලාවක් සාලිය සමරවික්‍රම මහතාගේ ප්‍රධානත්වයෙන් ඇරඹීමට නියමිතයි. එතකොට රජයේ හැම සේවකයෙකුටම පුස්කැප්පලයක් පෑනක් ලබා දෙනවා. ෆයිල් එකක් ලැබේ දෙනවා. හැබැයි මේ රටේ අප්‍රමාණ ගුරුවරු ඉන්න අපේ රටේ ගුරුවරයාට ලියන්න පෑනක් කොලයක්වත් ලැබෙන්නේ නැහැ. හොඳ ඇගීමක් වෙන්නේ නැහැ. ඒ නිසා අපි ව්‍යාපෘති වාර්තාව තුලින් න්‍යායාත්මක හා කුසලතාවය සංවර්ධනය කරන ළමයින්ට ඒ ළමයින්ව පොළඹවන ගුරුවරුන්ට සහ දෙගුරුන්ව හඳුනා ගැනීමේ වැඩසටහනක් දියත් වෙනවා. ඒ දියත් වීම තුල ඔවුන්ට කොට්ටාස පළාත් හා දිවයින පුරා තරඟකාරී ස්වභාවයකින් සංවිධාන කටයුතු ආරම්භ වෙනවා. පළමුවෙන්ම සම්මන්ත්‍රණ මාලාවක් දිවයින පුරා පාසල්වල දියත් වෙනවා. ඒකේ මූලික අදියවර තමයි 27 වෙනිදා කොළඹ මහජන පුස්තකාලේ පෙරවරු 9ට පටන් ගන්න. ඊට පස්සේ අපේ වෑයම බුදුහාමුදුරන්ගේ ශ්‍රේෂ්ඨ ධර්මයේ තුලින් සාලිය සමරවික්‍රමයේ ගාස්ත පොත්ත වගේ බැඳී තිබෙන සාදු ධර්මතා පාසල් පද්ධතිය තුලට ගුරුවරුන්ටත් දෙගුරුන්ටත් කාන්දු කිරීම. ඒකේ මූලික පියවර වශයෙන් තමයි මේ පොත් පිංචවල් සකස් කරලා තියෙන්නේ. ඒ පොත් පිංචවල් පාසල් පද්ධතියටත් ගුරුවරුන්ටත් අපි ලබා දෙන ගමන් පුද්ගලාන්තර සංනිවේදනයත් පාසල් පද්ධතියට ගිහිල්ලා
කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි දැන් මම කැමති සාලි සමරිත් ප්‍රමුඛ මහතා මේ විවාද තවදුරටත්